Hello everyone, welcome and welcome back to the my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඔයගොල්ලෝ සතුටින් පරිස්සමෙන් ඇති කියලා මම හිතනවා. අද vlog එකෙන් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ day in my life vlog එකක්. ඉතින් මං අද vlog එක පටන් ගත්තත් වෙලාව 10ට විතර ඇති. ඉතින් මං මුලින්ම ගලේ වොෂ් එකක් එහෙම දාලා මගේ රූම් එකේ ජනෙල් ටික ඇරියා. මොකද හිරු වැලි වැටෙන්න එපා. ඊට පස්සේ ඉතින් මගේ ස්ටඩි ටේබල් එකත් පොඩ්ඩක් ක්ලීන් කරගෙන ස්ටඩි වැඩ පටන් ගන්න තමයි යන්නේ. මගේ පළවෙනි ස්ටඩි සෙෂන් එක වුණේ සයන්ස් ටිකක්. මේ සයන්ස් හෝම්වර්ක් ටිකක් තිබ්බා. ඒ ටික කරන්න. ඉතින් එහෙනම් අපි ඒ ටික කරලා හම්බ වෙමු. හරි යාළුවනේ, ඊට පස්සේ මම මගේ ලන්ච් එක ගත්තා. ඉතින් හොඳ වතුර කොප්පකුත් බීලා මම ඊට පස්සේ පොඩ්ඩක් මේ ස්ටඩි ටේබල් එක පොඩ්ඩක් ආපහු ක්ලීන් කරා. ඉතින් මේ ඊට පස්සේ මම පොඩ්ඩක් එළියට ගියා පොඩ්ඩක් වත්තේ ඇවිදින්න. අද නම් මාරම ලස්සනයි අහස. පේනවා ඉතින් ඔයගොල්ලන්ටත්. ඊට පස්සේ මම මගේ ඩෙසර්ට් එක ගත්තා. මම ගත්තේ අද අයිස්ක්‍රීම් එකක්. ඒකත් කාලා. ඊට පස්සේ මම පැය තුනකට විතර පස්සේ හොඳ වොෂ් එකක් දාගත්තා. ඒ කියන්නේ හවස් වෙලා. ඊට පස්සේ මම ස්කින් කෙයාර් ටිකක් කරලා ඊළඟට මොකද කරන්නේ කියලා බලන්න ඕන. ව්ලොග් එකේ ඉස්සරහටම රැඳිලා ඉන්න. යාළුවනේ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැතුව මේ වීඩියෝ එක බලනවා නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලන්ට මේ වගේ ඉස්සරහට වෙන ව්ලොග්ස් අනිවාර්යයෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. යාළුවනේ මම කලින් to do list එකක් ලියාගත්තා. මං කලින් කළේ සයන්ස් නේ. ඉතින් මට ඒක වීඩියෝ ක්ලිප් එකක් ගන්න අමතක වෙලා. ඊට පස්සේ මට තිබ්බේ ටැමිල් කරන්න. ඊට පස්සේ මම ගිහින් මල් පූජා කරන්න. මම මල් පූජා කරලා ඇවිල්ලා තමයි ඔය වැඩේ කළේ. ඉතින් එහෙනම් අපි ඊට පස්සේ මොකද කරන්නේ කියලා බලමු. මම මල් පූජා කරන ගමන් තමයි ඉන්නේ. ඔය තියෙන යාළුවනේ මම ටැමිල් ටික කරාම මට ඒක වීඩියෝ ක්ලිප්ස් ගන්නත් බැහැ වුණා. මොකද මට මං කරේ ස්ටඩි වැඩක් කරද්දි අමතක වෙනවා. ඉතින් මේකේ ටැමිල් ටිකත් කළා. ඊට පස්සේ බලමු අපිට ඊට පස්සේ මොකක්ද තියෙන ස්ටඩි සෙෂන් එක කියලා. අපි දැන් ටැමිල් කරානේ, අපි ඒක ඉස්සරහට ටික එකක් දාගමු. ඊට පස්සේ තියෙන්නේ මට මැත්ස්. අපි එහෙනම් ඒකෙන් හම්බ වෙමු. හරි යාළුවනේ, ඉතින් මං දැන් තියෙන මට ඉංග්‍රීසි ටික අපි එහෙනම් ඒකත් කරමු ටක් ගාලා. ඉතින් යාළුවනේ අද නම් ව්ලොග් එක ගොඩක් මං වෙනදට ගෙනවට වඩා ටිකක් දිගයි. අපි නම් මේ ටිකක් ලියමු ටක් ගාලා. ඒකෙත් වීඩියෝ ක්ලිප්ස් අරන් නෑ, කියන්න දෙයක් නෑ නේ යාළුවනේ ඉතින් ඒක. හරි යාළුවනේ, ඉතින් මං ඒකත් කළා. මට අන්තිම ප්‍රශ්න දෙක තේරෙන්නේ නෑ, ඉතින් ඒක මං ඉතුරු කරා. හරි, ඉතින් ඉංග්‍රීසි එකත් ඉස්සරහට ටික එකක් දාගමු. ඉතින් යාළුවනේ ඔන්න අද ස්ටඩි ව්ලොග් එකක් ගෙනාවා. මේක day in my life vlog එකක් වුණා. මේක ස්ටඩි වැඩ තමයි ගොඩක්ම තියෙන්නේ. හරි, අපි එහෙනම් යන් ඉස්සරහට. මේ යාළුවනේ මම ඔයගොල්ලන්ට කියන්නේ මේ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි යාළුවනේ, ඉතින් අදට මම ගිහින් නම්, thanks for watching.